Good morning. ඔයාගේ ජීවිතේ හීන තියෙනවන් ඒවා නිකම්ම හීන වලින්ම නතර වෙන්න ඉඩ දෙන්න එපා. අද මම කියන්න යන්නේ ඒ හීන ඇත්තක් කරගන්න පුළුවන් සරලම පියවර කිහිපයක් ගැනයි. පළවෙනි එක. පැහැදිලි ඉලක්කයක් තබා ගන්න. ඔයාට යන්න ඕනේ තැන හරියටම දැනගන්න. විතරක් හරියන්නේ නෑ. මට මේ දේ කරන්න ඕන කියලා හිතටම පැහැදිලි වෙන්න ඕන. දෙවෙනි එක. සැලැස්මක් හදාගන්න. ලොකු හීන එක දවසින් ඉටු වෙන්නේ නෑ. ඒක පොඩි පොඩි පියවරවලට බෙදලා දිනපතා කරන්න පුළුවන් වැඩ ටිකක් හදාගන්න. තුන්වෙනි එක. අඛණ්ඩ උත්සාහය. දවසක් වැඩ කරලා තවත් දවස් කිහිපයක් අතහැරලා යන්න එපා. වුණත් හැමදාම කන්සිස්ටන්සි එක තමයි සාර්ථකත්වයේ රහස. හතරවැනි එක. වැරදි වලින් ඉගෙන ගන්න. වැරදි වෙන එක සාමාන්‍යයි. වැටුනොත් නැවත නැගිටින්න. ඒ වැරදි තමයි ඔයාට හොඳම ගුරු. අන්තිමට ඔබවම විශ්වාස කරන්න. ලෝකෙම ඔයාට විරුද්ධ වුණත් ඔයා ඔයාව විශ්වාස කරගත්තොත් ඔයාට බැරි දෙයක් නෑ. අදම පටන් ගන්න. හැමදාම මේ වගේ වීඩියෝ බලන්න අපිව සබ්ස්ක්‍රයිබ් කරන්න. ස්තුතියි. අසදී ක්‍රියේෂන් හිත හදන YouTube නාලිකාව.